Good morning යාළුවෝ හැමෝටම. ඉතින් කොහොමද? ගොඩාක් දවසකින් එන්න බැරි වුණානේ. අනේ මම ලෙඩ වෙලා හිටියානේ. වෛරස් එකක් හැදුනා. ඉතින් ගොඩාක් දවසකට පස්සේ සතිය එකහමාරකට විතර පස්සේ ඉතින් පොඩ්ඩක් සනීප වුණේ දැන් තමයි. ඉතින් අද මේ ෂොප් එකට යන්න මේ දැනුයි ලේස්ති වෙන්නේ. ඉතින් ඔයාලට අලුතෙන් නිර්මාණයක් කරනවා කිව්වත් තාම බැරි වුණා අලුත් නිර්මාණයක් අරගෙන එන්න. ඉතින් තව ටික දවසක් ඉවසන්න, මොකද තාම තව මට රෙස්ට් කරන්න කියලා කිව්වා. ඒක නිසා ගොඩක් මහන්සි වෙන්න බෑනේ. ඒ නිසා තව ටික දවසක් ඉවසන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඔයාලට මං අලුත් නිර්මාණයක් අරගෙන ඔයාලා ළඟට එන්න. ඔක්කොන්ටම කලින් සනීප වෙලා ඉන්න ඕනේනේ නේ. ඒ නිසා ඉතින් හැමෝටම සුබම සුබ දවසක් වේවා කියලා ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. සතුටින් ඉන්න, නිරෝගිමත්ව ඉන්න. මට වැඩ වැඩි නිසා මම නම් ඉතින් ලෙඩ වුණානේ. ඉතින් ගොඩාක් කරදර මැද්දේ හරි අද දවසේ ඔයාලා ළඟට එන්න පුළුවන් වීම ගැන මං සතුටු වෙනවා. එහෙනම් ගිහින් එන්නම්. සම්මා සම්බුදු සරණයි හැමෝටම.